Hello everyone, welcome to our channel. ඔන්න අද මම ඔයාලට අරන් ආවේ බර්ගර් හදන රෙසිපි එකක්. ඉතින් ඒක ටිකක් විශේෂයි. මොකද අද මම මේ බර්ගර් එක හදන්නේ ආට පිටි වලින්. මේ දේවල් තමයි අපිට බර්ගර් එක හදන්න ඕන වෙන්නේ. මම මේ හදන ඔක්කොම දේවල් description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒකෙන් බලා ගන්න පුළුවන්. මුලින්ම අපි භාජනයකට ඕන කරන පිටි ටික දාගෙන ඒකට ඊස්ට් ලුණු සීනි ටික දාගෙන හොඳට කලවම් කරගමු. ඊට පස්සේ අපි මද රස්නේ වතුර වලින් ටික ටික දාගෙන ටික ටික කලවම් කරගමු. මේ මම දාන විදිහටම තමයි වතුර දාගන්න ඕනේ. එකපාර වතුර ඔක්කොම දාලා කවලම් කරන්න ගත්තොත් අපිට වතුර ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා ටික ටික දාගෙන හොඳට කලවම් කරගමු. මුලින්ම කලවම් කරගන්නකොට ස්පැචුලා එකකින් කලවම් කරගන්න එක හොඳයි. නැත්නම් අතේ ඇලෙන බලන නිසා. ඊට පස්සේ අපිට පුළුවන් අතින් කලවම් කරගන්න. දැන් අපි ස්පැචුලා එක පැත්තකින් තියලා අතින් කලවම් කරගමු. මේක පාන් පිටි වගේ නෙමෙයි, ටිකක් අතේ ඇලෙන බලනවා වැඩි මේක. ඉතින් හොඳට කලවම් කරගමු. මේ වගේ ඩෝ එකක් තමයි අන්තිමට කලවම් කරලා එද්දි අපිට එන්න ඕන. ටිකක් අපි ඩෝ එක අනාගෙන ඊට පස්සේ අපි මේකට තෙල් එකතු කරගමු. තෙල් ටිකත් එකතු කරගෙන හොඳට ඩෝ එක අනාගමු අපි. අන්තිමට අපිට මේ වගේ ඩෝ එකක් තමයි එන්න ඕනේ. අතේ නොවැළෙන ගානට ගත්ත ඩෝ එකක් තමයි මේ. ඊට පස්සේ අපි මේක පේපර් සර්වියට් එකකින් හරි කිචන් ටවල් එකකින් හරි වහලා පැයක් විතර පිපෙන්න තියන්න ඕනේ. දැන් අපි අපේ පිටි ඩෝ එක පිපෙනකන් බර්ගර් එකට ඕන චිකන් පැටි එක හදාගමු. මේ තියෙන්නේ අපේ චිකන් පැටි එකට ඕන කරන දේවල්. මම මේ ටික description එකේ දාලා තියන්නම්. ඔයාලට ඒකෙන් බලා ගන්න පුළුවන්. දැන් අපි අපේ චිකන් පැටි එක හදාගමු. අපි මුලින්ම භාජනයකට චිකන් ටික දාගෙන ඒකට අපිට ඕන කරන පාන් පිටි ටික දාගමු. ඊට පස්සේ ඕන කරන බිස්කට් කුඩු ටික දාගමු. ඒ ටිකක් දාලා ඉවර වෙලා ලුණු ටිකක් දාගමු. ලුණු දාගන්නකොට මම කියන ප්‍රමාණයම ඔයාලා දාගන්න ඕනේ නෑ. ඒක ඔයාලගේ රස අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. ලුණු ටිකක් දාගෙන ඉවර වෙලා අපි මේකට කපාගත්ත කොච්චි ටික දාගමු. දැන් ඉඟුරු සුදු ලුණුත් එකතු කරගමු. ඉඟුරු සුදු ලුණු දැම්මම මේකට හොඳ රසයක් එනවා අපිට. ඊට පස්සේ කපාගත්ත ලුණු ටිකත් අපි දාගමු. ඊට පස්සේ අපි කෑලි මිරිස් ටිකයි ගම්බිරිස් කුඩු ටිකක් දාගෙන හොඳට අතින් කලවම් කරගමු මේක. දැන් අපි අපේ පැටි ඩෝ එකෙන් ටිකක් අරගෙන ෂේප් කටරයකට දාලා හොඳට තුනී කරගමු. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ හැඩයක් තමයි එන්නේ. මේ තියෙන්නේ අපි හදාගත්තු චිකන් පැටි ටික. දැන් අපි මේ ටික හොඳට බැදගමු. පෑන් එකක් ලිපේ තියාගෙන ඒකට තෙල් මේස හැඳි දෙකක් විතර දාගමු. ඒක හොඳට රත් වුණාට පස්සේ අපේ පැටි ඩෝ එක අරගෙන ඒකට දාගමු. දැන් අපි මේක හොඳට රන්වන් පාට වෙනකන් හොඳට බැදගමු. මේ තියෙන්නේ අපි හදාගත්ත චිකන් පැටි ටික. ඔයාලට පේනවනේ මේ වෙද්දි දැන් අපේ පිටි ඩෝ එක හොඳට පිපිලා තියෙන්නේ. දැන් අපි අපිට අවශ්‍ය ප්‍රමාණයට කොටස් වෙන් කරගෙන මේ ටික හොඳට බෝල කරගමු.
අද මම මේ ගත්ත පිටි ප්‍රමාණයෙන් අපිට ඩෝස් 10ක් හදාගන්න පුළුවන් වුණා. දැන් අපි මේ ටික විනාඩි 20ක් විතර හොඳට පිපෙන්න වහලා තියමු. මේ අතරේ oven එක අංශක 180ට ප්‍රීහීට් වෙන විනාඩි 10ක් දාලා තියෙන්නේ. දැන් අපි අපේ බර්ගර්ස් වලට කිරි ටික බ්‍රෂ් කරගමු. අපි සාමාන්‍යයෙන් පාන් පිටි වලින් බර්ගර්ස් හදනවා නම් බිත්තර තමයි බ්‍රෂ් කරන්නේ. ඒත් ආට පිටි වලින් හදන නිසා තමයි කිරි වලින් බ්‍රෂ් කරන්නේ අපි. ඊට පස්සේ ඒකට ඕන කරන සෙසමි සීඩ්ස් ටික දාගමු. දැන් අපි oven එකට මේ ටික දාගමු. අංශක 180ට විනාඩි 30ක් තමයි බේක් කරන්නේ. දැන් අපේ ආට පිටි බර්ගර්ස් ටික රෙඩි. මේ තියෙන්නේ බර්ගර් එකේ ෆිලිං එකට ඕන කරන දේවල්. මේ ටිකත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. අපි දැන් අපේ බර්ගර් එක හදාගමු. මුලින්ම අපි බර්ගර් බන් එකේ මයොනයිස් ටිකක් ගාලා ටිකක් පුච්ච ගමු මේක. මේ මයොනයිස් එක මම ගෙදර හදපු මයොනයිස් එක. මම ඒකේ වීඩියෝ එකත් ඔයාලට දාන්නම්. මෙන්න මේ විදිහට තමයි අපි පුච්ච ගත්තට පස්සේ බර්ගර් එක තියෙන්න ඕනේ. අපි මුලින්ම බන්නි කුඩෙන් අපි හදාගත්ත චිකන් පැටි එක තියාගමු. ඊට පස්සේ සලාදු කොලයක්, තක්කාලි පෙත්තක්, ලුණු පෙත්තක්, චීස් පෙත්තක් තියලා අනිත් බන් එකෙන් අපි හොඳට වහගෙන චුට්ටක් තද කරගමු. එතකොට තමයි අපේ චීස් එක හොඳට මෙල්ට් වෙන්නේ. දැන් අපි ටූත්පික් එකක් ගාලා බර්ගර් එක පිළිගන්නමු. මේ තියෙන්නේ අපේ රසම රස චිකන් ආට පිටි බර්ගර් එක. මේ වගේ තව තවත් වීඩියෝ බලන්න අපේ subscribe කරලා තියාගන්න. bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඔයාලගේ වටිනා අදහසුත් කමෙන්ට් කරන්න. ඔයාලට සුබ දවසක්.